ආයුබෝවන් කියලා පිළිගන්නවා SL Food channel එකට. අපි හදන්නේ රසම රස තේ එකක් හදාගන්න. ඉස්සෙල්ලාම පිටි හැඳි දෙකක් දාගන්නවා. මේකට ඔබට කැමති නම් මොනවා හරි පිටි වර්ග දෙකක් වගේ දාගන්න පුළුවන්. මේක අපි මේ හදන්නේ අපේ තාත්තගේ රාත්‍රී කිරි තේ එක. මේකට පිටි හැඳි දෙකයි, සීනි හැන්දයි, දැන් තේ කොළ දාගත්ත උණු වතුර හොඳට තැම්බෙන්න තියලා අරන් ඔන් දානවා. දාලා හොඳට කලවම් කරන්න ඕන. එතකොට තමයි රස එන්නේ. හොඳට කලවම් කරන්න ඕන. ඔන්න තේ එක හැදුවා. රසම රස තේ එකක්. දැන් ඉතින් මේකට ඕන නම් අපිට තේ එකත් එක්ක බිස්කට් දෙකක් එකතු කරගන්න පුළුවන්. ඔය විදිහට හදලා දැන් තියෙන්නේ බොන්න තමයි.